අදත් එහෙනම් පිළිගන්නවා brand new episode එකකින් AQUAHUB YouTube channel එකට. අද අපි හදන්න යන්නේ සීනියා සහ yeast යොදාගෙන කොහොමද carbon dioxide අපි ගෙදරදීම නිෂ්පාදනය කරගන්නේ කියලා. අත්‍තරම අපිට carbon dioxide මොකටද කිව්වොත් අපි aquascaping කරන කෙනෙක් නම් අනිවාර්යෙන් ඕන. තිබිය යුතුමයි carbon dioxide නැතුව aquascaping කරන්න බෑ කියනවා නෙමෙයි. ටැංක් එකක් හදන්න පුළුවන්, planted ටැංක් එකක් හදන්න පුළුවන්. ඒ ඕනම ගහකට කාබන් ඩයොක්සයිඩ් නැතුව ප්‍රොපගේෂන් කරන්න බැරි හන්දා අපි අනිවාර්යයෙන්ම කාබන් ඩයොක්සයිඩ් පොඩි හෝ ප්‍රමාණයකින් අපි දෙන්න ඕනේ. හරි වීඩියෝ එකට යන කලින්ම කියන්නම් channel එකට subscribe කරලා like කරලා අඩුපාඩුවක් තියෙනම් comment කරලම කියන්න. ගිය පාර වීඩියෝස් වල නම් අඩුපාඩු ඔයගොල්ලෝ කිව්වා මට call කරලම කිව්වා. ඒකට thank you. හරි අපි යනවා දැන් වීඩියෝ එකට යමු. අපි මුලින්ම කරගන්න ඕනේ සීනි ග්‍රෑම් 200ක් අරගෙන වතුර මිලිලීටර් 400කට හොඳට දිය කරගන්න ඕනේ. ඇත්තම කියනවා සීනි කැට ටික හොඳට දිය වෙන්න ඕනේ. ගෙදරකටම තේ හදපු කෙනෙක්ට නම් ඕක හැඩේ ලේසි. මටත් පිටර ගානක් උන්නේ නැහැ හැබැයි. පේන විදිහටවත් අත්තම කියනවා නම් කැට තියෙන්න බෑ. හොඳටම දිය වෙන්න ඕනේ. හැබැයි මම මෙතනින් නවත්ත ගන්නවා. මොකද yeast එකක් දාගෙනම දිය කරගන්න ඕනේ. එතකොට ඒ දිය ගන්න එකත් එක්කම එතකොට සීන් ටික එහෙම දිය කරගත්තාම ගානට සෙට් වෙනවා. මම මෙතෙන්දී නම් පොඩ්ඩක් yeast වැඩියෙන් තා පාවිච්චි කරන්නේ. සාමාන්‍යයෙන් yeast දානෝනේ තේ හැන්දෙන් භාගයක් වගේ. yeast වැඩි වෙනවා කියන්නේ ඔයගේ DIY CO2 දෙනවනේ. ටැංක් එකට වයිතන්නු අද පටන් ගත්තා කියලා. දෙන්න පුළුවන් කාලය අඩු වෙනවා. yeast එකක් වැඩියෙන් දාන්න මොකක්ද නිසා නෙමෙයි මේ වීඩියෝ එකක් කරන්න හින්දා වීඩියෝ එක කරද්දී ඔයගොල්ලන්ට CO2 මේක හැදෙනවා නිපද වෙනවා කියන එක ඉක්මනටම වෙන්න ඕනේ. ඒ ක්‍රියාවලිය ඉක්මනට වෙන්න නම් yeast එකක් වැඩිපුර දැම්මම කරගන්න පුළුවන්. ඒක නිසා තමයි මේ වීඩියෝ එකට එම් දාලා තින්නේ නැත්නම් හරි ප්‍රමාණය වෙලා ඔන්න ඔය වගේ ප්‍රමාණයක් තමයි තියෙන්නේ. ඊට වැඩි ටිකක් වැඩියෙන් දාලා තමයි ඔයගොල්ලන්ට අද හදලා පෙන්නන්නේ. තවත් දෙයක් තියෙනවා වීඩියෝ එකේ පොඩ් ට්විස්ට් එකක් තියෙනවා. පුළුවන් නම් ඒ ට්විස්ට් එකත් ඔයගොල්ලෝ කමෙන්ට් කරලා කියන්න දැම්ම. අපි කරන්නේ එකක්. ඒ වුණාට වෙන්නේ තව දෙයකින්. අන්නේ වගේ පොඩ් ට්විස්ට් එකක් තියෙනවා. ඒ ට්විස්ට් එක මොකක්ද කියලා යටින් කමෙන්ට් එකකුත් දාගෙන යන්න. බලමු කී දෙනෙක්ට ඒක අහුවෙයිද කියලා.
අපේ දැන් මික්ස්චර් එක නම් ඕකේ මික්ස්චර් එක රෙඩි වෙලා තියෙන්නේ. ඕක දැන් ඔය විදිහටම අපේ බෝතලයකට දාගන්න තියෙන්නේ. ඔයාලට මතක ඇති ගිය පාර වීඩියෝස් වල මම කැප් දෙක සෙටප් කරන විදිහ පෙන්නුවා. ඊට කලින් වීඩියෝ එකත් මම ඔයගොල්ලන්ට නැනෝ බබල් ඩිෆ්යුසර් එකක් හදන විදිහ කියලා දුන්නා. ඇත්තටම මේ වීඩියෝ එක කළා ගොඩක් කල් පස්සේ තමයි අප්ලෝඩ් කරේ. අද මම හදාගෙන ඉදින් ඇත්තම කියනවා නම් එක බෝතලයකට පමණක් සෑහෙන ප්‍රමාණයකට සාමාන්‍යයෙන් බෝතල් දෙකකට හදනවා නම් ඕක ඩබල් කරලා හදන්න ඕනේ. ඩබල් කරලා තමයි හදාගන්න ඕනේ. ඒ කියන්නේ වතුර 800යි සීනි 400යි yeast ඒ හැන්දක්ම දාගෙන ඊට පස්සේ ඒක දෙකට බෙදලා දෙපැත්තට දාගෙන ඒ විදිහට තමයි හදාගන්නේ. මම පාවිච්චි කරන බෝතලෙත් එක්ක අර පෙන්න ඩිෆියුසර් එක ඔක්කොම DIY. තියෙන්නේ අපි ගිය පාර හදපු ඩිෆියුසර් එක. ඒ වගේම තමයි අනිත් බෝතලේ ප්‍රයෝජනට ගත්තේ නැහැ. ඊට පස්සේ අපි කරගන්න ඕන දෙයක් තමයි ක්ලිප් එකක් හරි රබර් පටියක් හරි ඕ වගේ කියන්නේ ඇතුලේ හැදෙන CO2 ටික එළියට නොයන්න. මොකක් හරි දෙයකින් හොඳට ටයිට් කරගන්න ඕනේ. ටයිට් කරලා වගේ නවලා තියාගන්න. එතකොට ඇතුලේ ඔක්කොම CO2 ටික පොඩ්ඩක් ප්‍රෙෂර් වෙනවා. දැන් පේනවා දැන් එබෙන ප්‍රෙෂර් එකක් නැහැ. සාමාන්‍යයෙන් පෑ දෙකක් හතරක් අතර කාලයක CO2 නිපදවීම සිද්ධ වෙලා ඊට පස්සේ බෝතලේ ප්‍රෙෂර් වෙන්න ගන්නවා. අපි ඊට පස්සේ මේ එක ක්ලිප් එක අයින් කරපු ගමන් හොඳට CO2 ටික වැඩ කරන්න පටන් ගන්නවා. හරි. එහෙනම් කිව්වොත් වගේ මේක තමයි ටෙස්ට් එක. ඔයගොල්ලෝ හොයාගත්ත කියලා හිතනවා. මොකද අපි මේ බෝතලෙට තමයි දැම්මේ. මේකේ පොඩි ලීක් එකක් ආවා මූඩියෙන්. මොකද මේකේ ස්ප්‍රයිට් බෝතලයක් ස්ප්‍රයිට් මූඩියක් නෙමෙයි තියෙන වෙන මූඩියක්. ඊට පස්සේ දෙකක් තිබ්බ ජොයින්ට් දෙකකින් හදාගත්ත කොකාකෝලා බෝතලේ තිබ්බ එකක් සීල් කරගෙන අනිත් එකට දාලා හදලා තිබ්බ. අතනම කියනවා නම් කලර් එක මත වෙනස් වෙලා ඇති ටිකක් රෑ වෙලා තින්නේ දැන්. දැන් පේනවනේ ප්‍රෙෂර් වෙලා තින්නේ. පදින් CO2 හැදිලා තින්නේ දැන්. මේක දැන් අනිවාර්යෙන් ටැංකියට දැම්මහම තව ටික ප්‍රෙෂර් වෙද්දි
එන්න ඕනේ. අපිට එන්න ටැංකියට දාලා බලමු මොකද වෙන්නේ කියලා. අනිත් එක තමයි අපි මේක දාන්න කලින් පොඩ්ඩක් තෙත් කරන්න ඕනේ. උඩ තියෙන සිගරට් ෆිල්ටර් කෑල්ලක් නේ. ඒක පොඩ්ඩක් තෙත් කරන්න ඕනේ. නැත්තම් කාලෙකින් පාවිච්චි කරේ නැති හන්දා පොඩි තට්ටුවක් දෙන්න ඕනේ කතුරකින් හරි මොකකින් හරි. එතකොට පොඩ්ඩක් අර එක හෙල්ලලා කරලා හැදිලා එන්න ඕන නිසා. මත් අනිවාර්යයෙන්ම කියන දෙයක් තමයි ඔයගොල්ලෝ හදද්දී බට ගැලවෙන්න බලනවා නම් ඕගොල්ලෝ කවදාවත් ටැප් එකක් යූස් කරලා, ඒ කියන්නේ කරාමයක් මොකක් හරි යූස් කරලා CO2 වහන්න try කරන්න එපා. පැය 24ම හරි ගමන්නේ දාලා තියන්න. මොකද මේ වැහුවොත් ප්‍රෙෂර් එක වැඩි වුණොත් අනිවාර්යයෙන් පුපුරන්න බලන්නේ නැහැ. එච්චර දෙයක් වෙන්නේ නැහැ. බට ගැලවුණොත් ඔයා හදපු CO2 ටික අපරාධ මේ බෝතලේ ප්‍රෙෂර් වෙන එක සම්පූර්ණයෙන්ම අයින් වෙලා යනවා. ඇත්තටම කියනවා නම් මේකට ට්‍රයල් ටැංක් එකක් වගේ එකක් ගිය පාරත් මම මේකට තමයි දාලා තිබ්බේ. ඇත්තටම කියනවා නම් ටැංක් එක විනාශ වෙලා තියෙන්නේ. පැල් ටික මරන්න බැරි හන්දා අයින් කරගන්න නැත්නම් හන්දා ඔය දාලා තියෙනවා. මම ඔයාලට මේකට දැම්මේ දැනට පෙන්වන්න විතරයි CO2 වෙනවද කියලා. බලමු මොකද වෙන්නේ කියලා. ප්‍රෙෂර් වෙන්න පටන් ගන්න කොට කියන්නේ ප්‍රෙෂර් ගිහිල්ලා ඔය පොඩි හෝල්ස් අතරින් එළියට එන්න ඇති වෙන තරමේ පීඩනයක් ඇති වෙනකොට මුලින්ම ඔය විදිහට තමයි එන්නේ. මුලින්ම 1යි ඊට පස්සේ විනාඩි 10කින් 15කින් විතර 2යි ඔය විදිහට තමයි එන්නේ. ටික ටික තමයි වැඩි වෙන්නේ. ප්‍රෙෂර් එක වැඩි වෙන්න. ලබන සතියේ තවත් වීඩියෝ එකකින් හම්බෙමු. මම හිතනවා ඔයගොල්ලන්ට මේක වැදගත් වෙයි කියලා. මේක බලලා මොන හරි දෙයක් දැනගත්තා නම් මොන හරි දෙයක් ඔයගොල්ලෝ ඉගෙන ගත්තා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාලා කියන්න හොඳයිද නැද්ද කියලාත් අපේ වැඩි. එහෙනම් අවසාන වශයෙන් කියන්න දෙන්නේ channel එකට subscribe කරලා වීඩියෝ එක like කරලා වැඩි හොඳයි නම් කමෙන්ට් එකකුත් දාලා අපිට සබ් එකක් දෙන ගම ලබන සතියේ හම්බෙමු. එහෙනම් ගිහින් thank you. We'll be right back.